පාසල නැතුව අලුතෙන් ඉස්සක්කු තරෙන. ඉස්සක්කු තරෙන ළමයි ආබාධ ළමයි දෙන්නේ කින්නේ. ජීවත් වෙන්න බොහොම අමාරු. ඉතින් එදා පටන්ම දුක තමයි ගෙවෙන්නේ. ඒව කරගෙන මේ ළමයි ජීවත් කරන්න. තමයි මේව කරන්නේ. මේ ලොකතා පුදේ සල්කන් කෙනෙකුත් නෑ. කැම්පින් වලටයි ඉතින් බේතව දෙල මගේ දැන් තමයි. මුන්ගේ කොන්දේයි දෙක නම මුන්ති අමාරු. ඒක කර ගන්න මේ සෞතුත ගන්න ඕන. තෙල්බේ ගන්න ඕන. ඒවට ඉතේ වන් තම මේ ජීවත් වෙන්නේ. ගාලා ගන්න දරු නෑ. ආබාධ ළම දෙන විතරයි ඉන්න. දෙන විතරයි ඉන්නේ. ඒගොල්ලන්ට ඉතින් කන්න බොන්න අඳින්න. ඒර මොවන අදේවා. ඉල්ලනකොට දෙන්න ඕන. අලුත් 35ක් 40ක් වෙන පුතෙක් ඉන්නවා. ඒකට තාප ආදායි. මුත අලුත් 35ක් විතර වෙනවා. දෙන්නෙක් ඉන්නවා. දිමාන් ජීවත් වෙන්නේ මේක තමයි. දැන් තමයි මගේ කොන්දේ අමාරු. බකුල අමාරු. ජීවත් වෙන්න අමාරු. ගෙයි කැඩලා තියෙන්නේ දැන් ගෙයි. වහලා දිරලා. ඒක කරගන්න වත්කමන්න. එහෙනම් මගේ කඩාවේ ඉන්න තියෙන්නේ. පියවුන් දීදලා. ඉන්නේ ඉතින් දැන් තමයි අදා ගන්න තියන්න පුළුවන්. ඒවා නරගෙන. ඒවා තමම මේ ජීවත් වෙලා ඉන්නේ. මම වැලිගම කුඹල්ගම වැලිගම ඉඳලා එන්නේ මෙතනට. කඩේ කරගෙන. ඒ කඩේට එද්දත් තිය මහතර දෙවන්න ඕන. ඒවා කොහොම හරි මම අද පාඩු වාඩි කරලා ආදුවේ අදු කරගෙන ආදි ඒවා ඒ කඩේට නමන්න අය කියවන. ඒවා කියවන්න ඕන. නැත්තම් පොලිය එක තමයි මම කියවන්නේ. පහුන දින පහුන. දින පහුන. එළම අයිට කතා කරගන්න බැරි නෑ දින දෙන්නම තමයි. කතා කරන්නේ ඉස්ලාම දුරවල් දෙන්නේ කියන ඇවිදින මාත්‍රේ දෙන්නේ. කොහොම තමයි ජීවත් වෙන්නේ. ජීවිතේ දැන් කට්ටියට මල් විකුණන මාතර බෝධිය ගාව ජීවිතේ ගැන මොකද අත්තම හිතන්නේ? ජීවිතේ ඉතින් මල් විකුණනවා මේ. කියලා හිතනවා මේ ජීවත් වෙන්න බෑ නේද මේ විදියට කියලා. එකට හේතුව වෙන්නේ කොහොමද අම්මා? අද ලෙඩේද මේ කකුල් වල කොන්ද කයි කුමලෝනේ මහත්තය. කකුල් කෙන්ද පෙල්ලෙල ඇඹරෙනවා. රැට බුදිය ගන්න බෑ. කකුල් කෙන්ද පෙල්ල මේ කකුල් දෙන බුද යනවා. ඒවයි. ඇහැට තියෙන අමාරුව තියෙනවා ගන්න බෑ. ගැහැත්ති තියෙනවා. ගැහැත්ති කැදෙනවා. අසුත ඇවිල්ලා. ඒවා මේවා තමයි උස වෙලාට හිතන ජීවිත වැඩ නැහැ. ඒ ජීවිතේ වැඩක් නැහැ කියන්නේ දැන් දරුවෝ දෙන්නකුත් ඉන්නෝනේ. ඔව්. ඒවලානේ කේතරා ගියාම ඉතින් ඒක කරගන්නත් බෑනේ මහත්තයා. දැන් ආබාධි දරුවෝ දෙන්නට සලකන්නේ අම්මද? අම්ම තමයි සලකන්නේ. එයාලට තියෙන රෝග මොනවාද? කකුල් වල අමාරු තියෙන. මේ කකුල් අමාරු දුවට ඉස්සාව දුරවල කම තේරුම ආදී තේරුම ආදී ඒ කාලේ ඉස්කෝලේ පිට කරාට බාර ගත නැහැ කතා කරන්න බෑ කිය. ඉස්කෝලේ දැම්ම අවුරුදු දෙකක් හිටිය බාලාන්ති ඒ ළමයි කතා කරන්න නැහැ කියලා අයින් කරලා තියෙනවා. ඒ පරිණතියක් කරගෙන ගිහින් ඊට පස්සේ මොකද්ද මේ කරේ? ළමයින්ට? ඔව්. ගෙදර තමයි හිටියේ මහත්තයා. ගෙදර. දැන් වයස කීයද දරුවෝ දෙන්නට? දරුවෝ එක්කෙනෙකුට 40ක් වෙනවා. වෙනමකුත් නැහැ පොඩි ළමෙක් වගේ. ඔව්. අනිත් එක්කෙනාට 35ක් විතර දුවට. දුවල දෙන්නේද ඉන්නේ? නෑ පුතයි දුව. දුවේ. පුතා මේ මෙතන හඳුන් කූරු කරනවද? ඒ ආව නෑ අද. නෑ ආව නෑ දැන් අවුරුදු විතර ආව නෑ. කේන්ති යනවා කරදර වැඩි නේ. කේන්ති යනවා හරියට. තරහ යනවා. කේන්ති ගියාම බනිනවා.
කතාගන්න අමාරුණු වචන. කොච්චර කාලයක් වෙනවද මේ මෙතන මල් විකුණන්න අරගෙන? දැන් මං අවුරුදු 6ක් හිටියේ පහරේ පේමන්ට් එක අඳුකුරු දාගෙන. පස්සේ මේ මහත්තයක නම මතක නැහැ. මේ මහත්තය තමයි මේ කඩේ දුන්න ළමයි දෙන්න තුන්දෙන අපි අවුවට වැසට තියෙනවා කියලා කඩයක් දුන්නේ. ඉස්සෙල්ලාම දැන් නගර තුමා තමයි මට ඒ කටි දුන්නේ. දැන් මේ මහත්තය මාරුවලනේ. ඉස්සෙල්ලා මහත්තයා දුන්න මේ මල් විකුණන්න කඩයක් ඔව් අවු ඉන්නේ කියලා. ආ ළමයි දෙන තියාගෙන. තන්දුගේ මහත්තය. තන්දුගේ මහත්තය තමයි කඩේ දුන්නේ මට. එතකොට දැන් මේ එතෙන්ට ඇවිල්ලා කොච්චර කාලයක් වෙනවද? දැන් අවුරුදු 8ක් වෙනවා. ඒ එතන තියා මෙතන ඔක්කොම අවුරුදු 8ක් වෙනවා මේ කඩේ කරගෙන. කඩේ කරන අවුරුදු 3ක් විතර වෙනවා. පාරේදී අවුරුදු 6ක්. ඉතින් කරන අඳුකුර ටික තියාගෙන. ළමයි දෙන්න නැති. එතකොට අම්මා මේ එතෙන් මාතර පොදිය ගාවට කොහොමද එන්නේ? මම එන්නේ බස් එකේ. බස් එකේ? ඔව් බස් එකේ එන්නේ. ආ දැන් මෙතන ව්‍යාපාරයක් කරන්න මල් විකුණන්න කියලා හිතුවේ කොහොමද මුල් අවස්ථාවේ? මුල් අතහා මම අඳුකුර අතන බොදි ඉස්සරහ අඳුකුර ටිකක් දාන් හිටියා. ඒක මේ අර මහත්තයා තමයි අවුගත වැස තෙමිනා කියලා කඩේ දුන්නේ ළමයි දෙන්න තියාගෙන. එයින් පස්ස තමයි කඩේ මල් විකුණන්නේ තියෙන්නේ. ඒ කියන්නේ ඉස්සර වෙලා මේ විකුණන්නේ අඳුකුර පොල් තෙල් විතරයි. අඳුකුර පොල් තෙල් විතරයි. 7 දිනක් කියලා කියන්නේ. ඔව් මල් විකුණන්නේ 7 දිනයි. ඔව් දැන් කඩේ 10ක් ඉන්නවා 10 දෙනෙක් ඉන්නවා මල් විකුණන්න. ඔව් මේ මල් කොහෙන්ද ගේන්නේ? මල් තාංගල්ලෙන් තිස්සේ ගින්නන්නේ. මේ මල රුපියල් 8යි පොයි දවසට ගණන් වැඩි 7යි 8යි 10ක් වෙන දා. පොයි දවසට ගණන් වැඩි වෙන්නේ පොයි දවසට ගණන් වැඩි මහතේ මල්. ඒගොල්ලොත් මේ මල් ගණන් ඒගොල්ලොත් ખાලි අඹ කරන්නේ බලන්න. මල් කන්න කට්ටිය. ඔව්. ඒ මොලා තියෙනවා. මල් කන්න කට්ටිය. මේ ජීවිතය ගැන ඔබට අවසානෙ මොකද හිතෙන්නේ? සතුටක්ද, දුකක්ද, වේදනාවක්ද, ජීවත් වෙන්න පුළුවන්ද? මේක කරගෙන ඉන්නකන් ජීවත් වෙන්න පුළුවන්. ඔබ සතුටෙන්ද ඉන්නේ මේ රස්සාව ගැන? සතුටෙන් ඉන්නේ. ආ? ඔව් සතුටෙන් ඉන්නේ. තේ කීයටද අම්ම ගෙදර යන්නේද? රෑ 9ට කඩේ වහලා. රෑ 9ට. මේක කඩේ වහනෝ 10 11 වෙනවා මේ බස් එක යන්න. පොළොන්නරුව බස් එක යරි. ආ. මේ බලන්න අර කතරගම බස් එකේ නගින් දෙන්නේ. පොළොන්න ඒක තමයි පොළොන්නරුව බස් එකයි අර. තව බස් එකක් තියෙනවද? ඒ බස් එක දෙකේ තමයි අපි නගගෙන යන්නේ. පොළොන්නරුව බස් එකයි ගන්නවා අපි ගෙනියන. කතරගම එන්න පස්සේ හකෙනවා ඒක නගින්න හදින් නැහනේ. ඇයියේ? ඔව්. නවතන්න නැතුළු කුඹල්ගම හන්දි. එතකොට කුඹල්ගම නදී නවතන්න නැතන සෙනක ඉන්නේ ඒවා ගන්න ඕනේ. එතකොට යනකොට ඔය දැන් ආහාර පාන එහෙම රැට අරගෙන යනවද නැත්නම් උයල තියනවද? ආහාර පාන නැහැ මකරි. වියල් තියෙන නැති මොනවාරි පාන් හරි මකරි නගින් කනවා. ආ පාංගාලි මොනවද අරන් යනවා ගෙදරට? ඔව්. ඒව තමයි රැට කන්නේ. ඔව්. ආයි උදේ කීයට දෙන්නේ ගෙදරේ? එනකොට 9 විතර එනවා. ආ 9ට ආයි මෙතෙන්ට එනවා. ඔව් ඔව්. ඊට පස්සේ දිගටම විකුණනවා. විකුණනවා. සාමාන්‍ය දවසකට කොච්චර ආදායමක් ගන්නවද? දවසකට ආදායම් බලන්නේ නැහැ මාත්. මල් වලට සල්ලි දාන්න ඕන. අඳුකුර වලට පොල් තෙල් වලට අයින් කරන්න ඕන. ඒවට අයින් කරනකොට ඉතින් ටික තමයි තිලා බලන්නේ. ඈ? ඕන තමයි යන්නේ. ඔව් සෝල යන්නේ. ඒවට මේ අඳු කූරු හෝටල් එනම ගන්න එපා රාලියෝ. ඒව තමයි මල්ලෝල දැන් දාන්න ඕන බර ගන්න. දැන් මල්ලෝ දුදු මල්ලෝ කියලා 800ක් දාන්න. 800ක් දවසට දාන්න ඕන. හා? දවල් මල් කොච්චර ගේනවද? 200ක් 500ක් විතර ගේනවා. අර දෙන්නේ අර මේ 5000 6000 විතර ඕම් දැන් මේ මල් වලට අර 10000 දෙන්න තියෙන හුදු මල් වලට හතු මල් වලටත් දෙන්න තියෙනවා ඒ අතන 10000යි හතු මල් වල දෙන්න තියෙනවා මල් ටික විකුණනොත්
පෙල් ඒ තර්දාකුද දාන්න ඕන. ඒ ඔය මේ කතරගම තිස්ස පැත්තෙන් අරන් එන්නේ. ඔව්. ඒ ඒ රස්සාව කිදිරේ කට්ටිය කරනවද? ඔව්. මේ මේගොල්ලන් කරන්නේ රස්සාව කරන් මේ මල් කඩල මිනිසුන්ට දෙන එක තමයි. මල් කඩල පස්සේ දාලා එවනවා. එක ගෙනල් දෙනවා ළඟට. ඔබට අවශ්‍ය මොනවද ජීවිතේට? දවයිස කීයද අම්මට? දැන් 74ක් වෙනවා. 74ක් වෙනවා. තව කොච්චර කාලයක් කරන්න කියලා හිතාගෙන ඉන්නවද? පාන දෙල එක කරන මොකද කරන්නේ? ඉන්නකම් කරනවා. හා. දෙවිදින් දරුවෝටරි කරන්නද? ළමයිකුත් තමයි කරන් දෙන්නේ. ඒ කියන්නේ ළමයි ඉන්නවද? ඒක ළමයෙක් ඉන්න මේ ඉන්න පුතා. එයාට තාත්තා නැහැ. මට උදව් කරන්නේ පොයිල විතරයි. ජීවිතේ අනාගත බලාපොරොත්තු මොකක්ද අම්මා? අනාගත මාතෘකාව දවස් තමයි. ඈ? මාත්‍ය කරන උදව්ව තමයි. මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.